KBL එකේ තියෙන පොත් මොනවද කියලා විනාඩියෙන් දැනගමු. මේ වීඩියෝ එක බලලා ඉවර වෙනකොට ඔයාට පොත් හොයන එක ගැන ලොකු සහනයක් දැනෙයි. අද අපි ඔයාලට කියලා දෙනවා කොහොමද විනාඩියෙන් ඔයාලට ඕන පොත් KBL එකෙන් හොයාගන්නේ කියලා. සරලව කාලේ ඉතිරි කරගෙන මම මේක ඔයාලට කියලා දෙනවා. ගැටලු කමෙන්ට් එකක් විදියට දාන්න. හරි. මුලින්ම ඔයාලා මේ පෝස්ට් එකේ තියෙන පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකට යන්න. ඒ තමයි අපේ වෙබ් එක. දැන් මේ පේජ් එකේ පහළට එද්දි හම්බෙන ඔඩියෝ බුක්ස් කැටලොග් කියන එක ඩබල් ටැප් කරන්න. ඔයාලා පළවෙනි පාරට මේ සයිට් එකට එන නිසා ඔයාලට පොඩි මැසේජ් එකක් පෙන්නයි. ඒක පහළට කියවගෙන යද්දි ටික් එකක් දාන්න තියෙනවා. ඒ කියන්නේ හරි ලකුණක් එතන දාන්න. ඊට පස්සේ ඕකේ කරන්න. දැන් තමයි නියම වැඩේ තියෙන්නේ. ඔයාලා අපේ channel එක subscribe කරලා FB පිටුව ඔයාලගේම කරලා තියාගන්න. හරි. දැන් ඔතන තියෙන විස්තරය අහගෙන පල්ලෙහාට යද්දි එඩිට් බොක්ස් එකක් හම්බෙනවා. හම්බුණා වේද? හරි. අන්න ඒක තමයි. දැන් ඔතන ඔයා කැමති පොත් ගැන අපෙන් අහනවා වගේ සිංහලෙන් හරි සිංග්ලිෂ් වලින් හරි ඉංග්‍රීසියෙන් හරි අහන්න. අහනවා කියන්නේ එතන තියෙන සබ්මිට් බටන් එක ඩබල් ටැප් කරන්න. හා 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 ඔයාට ලැබුණ උත්තරේ කමෙන්ට් එකකින් කියාගෙන යන්න. පොත් හොයන යාළුවන්ට ඔයාගේ මේ දැනුම තෑගි කරන්න. නැවත හමු වෙමු.